පොඩි ප්‍රශ්නයක් අහන්නද අයියාගෙන්? ඔය ජීවිතේ මේ වෙනකොට කී පාරක් කියලා තියෙනවද? මං ඒ කියන විදිහටම කියන්නද? මම හිතුවේ නෑ අරූ මට මෙහෙම කරයි කියලා. එහෙම කියවිලා නැද්ද? කොයිතරම් නම් කියලා ඇද්ද? කොච්චර කියලා ඇද්ද? එතකොට කවුද එහෙම කියලා තියෙන්නේ? කවුද එහෙම කරලා තියෙන්නේ? කවදාවත් අර දුරින් හිටපු මිනිස්සු හින්දා එහෙම කියන්න වෙලා තියෙනවද? නෑ. ළඟ හිටපු කෙනෙක්. ළඟම හිටපු කෙනෙක්. ඉතින් කොහොමද හිතාගන්නේ එහෙම වෙයි කියලා? අන්තිමේට කියනවා මම හිතුවේ නෑ ඌ මට එහෙම කරයි කියලා. ඇත්ත. මේ ලෝකේ හිතන දේ වෙන්නේ නෑ. පොඩි ප්‍රශ්නයක් අහන්නද අයියාගෙන්? ඔය ජීවිතේ මේ වෙනකොට කී පාරක් කියලා තියෙනවද? මං ඒ කියන විදිහටම කියන්නද? මම හිතුවේ නෑ අරූ මට මෙහෙම කරයි කියලා. එහෙම කියවිලා නැද්ද? කොයිතරම් නම් කියලා ඇද්ද? කොච්චර කියලා ඇද්ද? එතකොට කවුද එහෙම කියලා තියෙන්නේ? කවුද එහෙම කරලා තියෙන්නේ? කවදාවත් අර දුරින් හිටපු මිනිස්සු හින්දා එහෙම කියන්න වෙලා තියෙනවද? නෑ. ළඟ හිටපු කෙනෙක්. ළඟම හිටපු කෙනෙක්. ඉතින් කොහොමද හිතාගන්නේ එහෙම වෙයි කියලා? අන්තිමේට කියනවා මම හිතුවේ නෑ ඌ මට එහෙම කරයි කියලා. ඇත්ත. මේ ලෝකේ හිතන දේ වෙන්නේ නෑ. පොඩි ප්‍රශ්නයක් අහන්නද අයියාගෙන්? ඔය ජීවිතේ මේ වෙනකොට කී පාරක් කියලා තියෙනවද? මං ඒ කියන විදිහටම කියන්නද? මම හිතුවේ නෑ අරූ මට මෙහෙම කරයි කියලා. එහෙම කියවිලා නැද්ද? කොයිතරම් නම් කියලා ඇද්ද? කොච්චර කියලා ඇද්ද? එතකොට කවුද එහෙම කියලා තියෙන්නේ? කවුද එහෙම කරලා තියෙන්නේ? කවදාවත් අර දුරින් හිටපු මිනිස්සු හින්දා එහෙම කියන්න වෙලා තියෙනවද? නෑ. ළඟ හිටපු කෙනෙක්. ළඟම හිටපු කෙනෙක්. ඉතින් කොහොමද හිතාගන්නේ එහෙම වෙයි කියලා? අන්තිමේට කියනවා මම හිතුවේ නෑ ඌ මට එහෙම කරයි කියලා. ඇත්ත. මේ ලෝකේ හිතන දේ වෙන්නේ නෑ. පොඩි ප්‍රශ්නයක් අහන්නද අයියාගෙන්?